හයි බොයිස්, මොකද වෙන්නේ? අද අපි කරන්න යන්නේ මෙන්න මේ ට්‍රක් එක කන්දක් උඩට අරන් යන්න තමයි හදන්නේ. අපි බලමු ඒක අරන් යද්දි මොන වගේ බාධක වලට අපිට මුහුණ දෙන්න වෙයිද කියලා. අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් කියනවා ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරක් දාන්න. කලින් වීඩියෝ එකත් ඔයාලා ආසාවෙන් බලලා තිබ්බා කියලා මං හිතනවා. අපි බලමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔය තියෙන්නේ දෙකක්. මේ වන වැඩක් නෑ නේ. මේ කොප්පු දෙකක් අරන් ගියා නෑ ඇති බං. ඒකයි කෑම ටිකයි දාගෙන ඉන්නේ. ඔව් මේ ටික තැල්ලු හැම කලින් දාගත්ත ඔක්කොම. මෙහෙම කරමු, අර කබඩ් තියෙන ඒවට දාමු. ඒවට තමයි හැලුනේ. ඒකට දාලා තමයි හැලුනේ. මොකද්ද මේ ප්ලේයර් එකක්ද බං උඹ? උඩ කබඩ් එකට දාන්න. මං උඩ එකක් නෑ. ඇලි උඩ නෑ. උඩ නැද්ද? පල්ලේ. නෑනේ. ආ පල්ලේ තියන්. මේ මුින්ද ගන්නවනේ කියලා හැම වෙලාවෙම. කරදරයි. කබඩ් එක ඇරලා මං ඒක කෑවා. ඈ? මං කෑවේ නෑ, ඒක කෑවුණා මොනවා වෙනවද දන්නේ නෑ. එළිය තී මෙන් කාපන්කෝ. කබඩ් එකට දැම්මොත් මං නම් හිතන්නේ කෙලෙස්. සික් එකට දාමු. කොහොමද මේ අයින් කරන්නේ? අයියෝ ආයේ. ඔබ අයින් කරලා අතාරපන්. උඹම ගෙනහංකෝ ඒ ටික. මේකත් ඇතුළට දාගන්න. දා. මේ එකක් අරන් යන්නේ එකක්. ඇති නේද? ඇතිනේ. යන්. ඉඳ ඉඳ. එක පීස කෑල්ලක් කාලා නේ. ඔව්, මේකේ මොකද්ද මේකෙන් වෙන්නේ? ආවා. හෑන්ඩ් බ්‍රේක්. කාර් එකෙන් මොකද වෙන්නේ? එන්ජින් ඔෆ් එක, බ්‍රේක්, EQ gear. හරි හරි. යා දැන්. දැන් යන් ඈ. වලස්සු නැහැ කියලා යද්දි වලස්සු හිටපුවහම. What a driver. Driver. ඔව්. හරි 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 බං හරි හරි. අයියෝ. හරි බය වෙන්න එපා. අපි යන පාර ගියහම මං යන්න. වම. මෙහෙටද? ඔව් ඔව්. අර වතුර මේක දැන් තියෙන්නේ. අර අයිනෙන් දැන් මේ මෙහෙන්නේ. හ්ම්. ඔව් පෙරලෙනවා නැත්තම්. හිමීට යන්න. නෑ. මෙතන තමා කේස් නේ අර පැත්තේ. වටින් වටින්. අපි ගිහින් මේ ගහනවනේ. හෙකර්. හරි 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 හරි. නෑ, නෑ, නෑ. හිමින්. ගියර් එක අඩු කරා. ඇයි මේ හෙල්ලෙන්නේ? හිමීට යන්නේ නේද? අපි නිකන් මේ ට්‍රැක් එක යනවා වගේ යන්නේ. GTA ගන්න ඕනේ බං. හ්ම්? GTA. GTA? හ්ම්? GTA නේ. කන්දක් නගිමුද? කඳු නගින්න ඉතින් ඈ නාත්තම නාත්තම. මොනවද ගන්න තියෙන්නේ? යන්න දේවල් ගොඩයි. මං ආසයි මේකේ හෑන්ඩ් බ්‍රේක් සවුන්ඩ් එකට බං. පැණි බහුලක් හම්බුණා. තෙල් ඉවර වෙන්නේ නෑ නේ. අරගේ තෙල් ඉවර වුණා. හ්ම්. තව ගන්න දේවල් තියෙන්නේ නෑ. නෑ නේ. නෑ පළක් නෑ. ආ මෙතනනේ අපි ටිකක් අමාරු කරේ උඩනේ. තව උඩ, තව උඩ. මෙතන නේද? උතන පේන්නේ නෑ බං. නෑ බලන්න. ඔව් බලන්න, බලන්න. හිමීට යන්. පනේ, පනේ. නැවතියන්. දකුණට නේ. ඔව්, ඔව්. පාරක් නම් පේන්නේ නෑ බං. දකුණට? දකුණ, දකුණ. ඔව්. තව දකුණද? ඔව්, දකුණ, දකුණ, දකුණ. දකුණම තමයි. ඔහොම ඉඳ. උඹ ඔහොම ගනින් වාහනේ. හෑන්ඩ් බ්‍රේක් අදින්නේ කොහොමද? පී අකුරේ. පී? ඔව්. වරේ ඔහොම වරේ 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 දකුණට කපන් දකුණට කපන් බ්‍රේක් ගහපන් දකුණට කපන් බ්‍රේක් ගහපන්. හරි. නයිස්. නෑ යම යම. හෑන්ඩ් බ්‍රේක් ඇදලා තියෙන්නේ. ඔව්. බලාගෙන. කලින් ගැහුවේ මෙතෙන්ට නේ. ඔතන තමයි චුට්ටක් රිදුනේ. අමාරු. නෑ ඔතන නේ, ඔතන නේ. අර ඉස්සරහා නේ. ඉස්සර. ඔතන නේ වමේ. හරි. දැන්. හරි. නෑ. ඕනෑ තැන මොන ගත්තු. ඉඳපන් අර මේක. ඩ්‍රයිවර් ඉන්නවා බලාගෙන. එතම ලී දෙකත් ඕනේ නෝ. ඕනේ නේද? නෑ මෙතනට නෙමෙයි. ආ වෙන තැනකට. අතනට. ඔව්. උඩටම යනකන් අරක ගලවන්න එපා. ඇද ඇද ඇද. අදින අදින. හරි අයින් කරා. අම්මෝ. හරි. පිස්සු. පිස්සු. අයියෝ. මැරුණද නෑ? නෑ නෑ නෑ. හරි. කයි. එතනින් යන්න එපා, එතනින් යන්න කලින් නේ. නෑ ඒ ටික කියන්න පුළුවන්. ආ මේකෙන් ගියා නේ එක ලීයයි නේ නෑ ලී දෙකම ඕනේ. ඔව්. දෙකම ඕනේ නේ. ඔව් දෙකම ඕනේ. ඕනේ ඕනේ. එකෙන් ගියා. ඕනේ ඕනේ බං. බෑ බෑ. අතරු. ද. හරි. යනි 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 යනි. මේ? ඈ? ඕන් නැති වෙයි නේ. අර කොක්ක. අයියෝ හිර කරන්න එපා. දාන්න කියපු තැනින්. යෝ ඉතින්. නෑ නෑ තව ගන්න ඕන, තව ගන්න ඕන. පිටිපස්සට? ඔව්. ගන්න බෑ කියන්කො පිටිපස්සට. හරි හරි. ඔය අනිත් පැත්තනේ ආයේ. මේක නම් හරි අමාරු ජොබ් එකක් ඈ. කෙලින් ගනි. හරි දැන් කෙලින්ද? ඔව් දැන්. දැන්? ඈ හරි. දැන්? චුට්ටක්. ඈ හරි. අයියෝ. හරි හරි. ඉඳ ඉඳ අරක දාලා ගන්නම්, අරක දාලා ගන්න. දැන් පොඩ්ඩක් හෑන්ඩ් බ්‍රේක්, හෑන්ඩ් බ්‍රේක්. පොඩ්ඩක් බලලා එන්න. නෑ නෑ. ආ, බලන්ට එහාටත් බෑ. මෙතන, මට පුළුවන්, පුළුවන් හරි. ආයෙ වෙලී දෙක ඕනේ ඇයි මං හිතන්නේ. ඊ පා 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 පා. ඇයි?